ඔන්න මං පොරොන්දු වෙච්ච විදියටම අවුරුදු කෑම උඹට ගෙනාවා. මේ කැවුනුත් නෑ, කොකිසුත් නෑ, බිබික්කන් නම් කොහොමත්ම නෑ. මට දෙන්න පුළුවන් හොඳට චිකන් දාපු, පිකුදු දාපු බත් එකක් අවුරුද්දට. ආවේ නෑනේ ඉතින් අවුරුද්දට. ඉතින් මං මොනා කරන්නද? කැවුම් කොකිස් කණ්ඩ. ඈ ඔහොම හිටපන්, ඔහොම හිටපන්. කණ්ඩ ඕනේ. කැන්ද කොලේ කණ්ඩ ඕනේ ඈ හැලප කනවා වගේ හිතාගෙන. අද හවසට වණ්ඩු අප්පයන් මං දුන්න කියලා හිතාගෙන මේ ඔක්කොම කන්න ඕන සුදු පුතා මගේ පුතා. හොඳට කන්න ඕනේ, කාලා ලොකු ළමයෙක් වගේ ඉන්න ඕනේ, දඟලන්න බෑ. හරිද? ඔක්කොම කන්න මගේ පුතා කාලා සන්තෝෂෙන් යන්න ඕනේ යනකොට. මගේ වාසනාව. ඒ කෙල ගිරින්න ඕනේ නෑ, බඩු තියෙනවා මචං. මේ වරේ මචං. කෙල ගිරින්න ඕනේ නෑ. ඒකට හොම්බ දැමිලි නෑ මානේ. පුතෙක් වගේ කන්න ඕන ඔක්කොම මේකෙන්. උඹටත් දීලා තියෙන වණ්ඩු අප්පේ. අප, අප, අප. සුදු පුතා මගේ. ආයේ කොල්ලා. අල්මා සුදු නෝනා, සුදු නෝනාට තමයි මේ ඔක්කොම. අනේ එන්න, එන්න මැණිකේ. ඔයාට නැත්තම් වෙන කාටද? ඔක්කොම කන්න ඕන ඔයත්, ආ. මේ මෑට ටිකක් දෙමු තව. පවුනේ. කාලේ යන්න මගේ පුතා, එහෙනම් බුදු සරණයි දෙවි පිහිටයි.